දවසක් ඉතින් අද හම්බුණා ප්ලේට් ටැම්පයක් මේක පොඩ් 1000 ප්ලේට් ටැම්පයක් බලමු. පොඩ් 1000 ප්ලේට් ටැම්පයක්. මේකේ ප්‍රශ්නය ඔයගොල්ලෝ දකින්න ඇති. ඉතින් සද්ද වැඩි කරද්දි මේක ඕෆ් වෙලා යනවා. ඉතින් කැඩි කැඩි ඇහෙන්නේ. සද්ද අඩුවෙන් අහද්දි ප්‍රශ්නයක් නැහැ. වැඩි කරපුවම ඕෆ් වෙලා යනවා. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මේක ගැන කිව්වොත් මම හැමතිස්සෙම කියනවානේ මේකේ ෆිසිකලි බලන්න මොනවද මේ ඇහැට පේන දේවල් කියලා. ඉතින් මුලින්ම දැක්කේ මේකේ ෆියුස් හෝල්ඩර් එක. ඉතින් ඔක්කොම උණු වෙලා ගිහිල්ලා තියෙන්නේ. මේ පැත්තේ හරියට සෝල්ඩරින් වෙලා නැහැ. මේක උණු වෙලා ගිහිල්ලා මේ පේන්නේ. ඩ්‍රයි ජොයින්ට් එකමත් තියෙනවා. අපි මුලින්ම කරගන්න ඕනේ ඉතින් මේ සෝල්ඩරින් වෙලා නැති ටික සෝල්ඩරින් කරගෙන තමයි රිපෙයාර් එකට යන්න ඕන. දැන් මට පේන්නේ මේ ෆියුස් හෝල්ඩර් සම්පූර්ණ උණු වෙලා ගිහිල්ලා තියෙන්නේ. මේ අලුත් එකක් දාන්න බලමු. නැති වුණොත් අපි මේක ඔන් කරගන්න විතරක් ජම්පර් කරමු. මේක මේ අනිවාර්ය රීප්ලේස් කරන්න ඕන. මොකද මේ වයර් එකෙන් ජම්පර් කරන්න එපා. මේවා මේකට අනිවාර්යෙන් ෆියුස් එකක් ඕන. මොකද මේක මොන ෂෝට් එකක් වුණත් පිච්චෙන්නේ මේකෙන්. එහෙම නොවුනොත් එහෙම PCB එකම මේ ගන්න දෙයක් නැතුව වෙනවා වයර් එකක් දාලා තිබ්බොත්. මේක ගැන මම පොඩි එක්ස්ප්ලේන් එකක් කරන්න. දන්නේ නැති කෙනෙක් දන්නේ නැති අය ඉන්නවනේ. එතකොට මේකේ ඉන්පුට් වෝල්ටේජ් එක 12 වෝල්ට්. මේක කනෙක්ෂන් දෙන්න දන්නේ නැති හැමෝම මේකේ බැටරි වයර් එක එන්න ඕනේ මෙතනට. මෙතන තියෙන ලොකු ගේජ් එකෙන් එන වයර් එකක්. ඒතර බැටරියෙන් එන රින වයර් එක මෙතනට. එතකොට මේ මැද එන්නේ ඕගොල්ලෝ පාවිච්චි කරන එක්කෝ ස්විච් එක කරා එන්නේ. කියන්නේ කන්ට්‍රෝල් එකේ ඉග්නිෂන් ඔන් කරාම එන පවර් එකක් තමයි මෙතනට එන්නේ. අපි ඉස්සරහෙන් ත්‍රී වීල් එක වෑන් එක ඕන මේක මේ ස්විච් එක දාගන්න ඉස්සරහට. එතකොට අපි ඉස්සරහෙන් ස්විච් කරාම මේකට පවර් එනවා. නැත්නම් අපේ කාර් සෙට් එක උනත් කනෙක්ෂන් දීලා මේ ඔන් කරගන්න පුළුවන්. ඊටසේ මෙතන තමයි ඔඩියෝ ඉන් එක left right channel එක තියෙනවා. මේ දෙක තමයි low pass filter එකේ sound volume up එක. එතකොට full එකේ volume up එක. එතකොට මේ select switch එක තියෙනවා. ඉතින් bass විතරක් ඕන නම් එහෙම අහන්න පුළුවන්. voice එකත් එක්ක ඕන නම් එහෙම අහන්න පුළුවන්. ඉතින් මේක තමයි මේක රිමෝට්ලි අපිට පුළුවන් ඉස්සරහෙන් සවුන්ඩ් එක අඩු වැඩි කරගන්න. ඉතින් සමහර කැම්පල මේ ඔප්ෂන් එක නැහැ. ඉතින් මේකේ තියෙනවා. ඒ කියන්නේ අපි හිතමු දැන් මේක ත්‍රී වීල් එක පිටිපස්සේනේ බෆල් පෙට්ටිය සම්බන්ධ කරන්නේ. ඉතින් ත්‍රී වීල් පිටිපස්සටම යන්න ඕනේ මේකේ වොලියුම් අප් ඩවුන් කරන්න. ඉතින් මේ තියෙන මේ මොඩල් එකට මේක චෙක් කරාම පොඩි කන්ට්‍රෝල් එකක් එන්නේ. ඒක ඉස්සරහට ගිහලා ඩෑෂ්බෝඩ් එක උනා සම්බන්ධ කරගන්න පුළුවන් අපිට. මේකේ වොලියුම් එක අඩු වැඩි කරගන්න පුළුවන් ඉස්සරහින්. ඊට පස්සේ මේකේ මේකේ අපි 12 වෝල්ට් ඉන් කරන්නේ. ඉතින් මේකේ වැඩ කරන්නේ 12 වෝල්ට් වලින් ඩුවල් සප්ලයි එකකින්. ඉතින් මේ ආපු 12 වෝල්ට් මෙතනින් මේ MOSFET වලින් මෙයා ඉන්වර්ට් කරනවා. මේ තියෙන ඉන්වර්ට් කරන කොයිල් එක ඉන්වර්ට් කරන වෝල්ට් මට මතක හිටියේ 36ක් වගේ. ප්ලස් 36යි 30ක් හෝ 36ක් මට මතක නැහැ හරියට. ප්ලස් 36යි ඍණ 36යි මයිනස් 36යි. ඉතින් ඔය හැදෙන ඩුවල් සප්ලයි එක මේ පවර් ට්‍රාන්සිස්ටර් වලින් ස්පීකර් අවුට් වැඩි කරලා ස්පීකර් වලින් අවුට් කරන එක තමයි කරන්නේ. එතකොට මේ තියෙන ඒරියා එක තමයි ඉන්වර්ටර් සයිඩ් එක. මේ මෙතනින් තමයි 12 වෝල්ට් මේ කොයිල් එක හරහා කොයිල් එකෙන් අප් කරලා වෝල්ටේජ් එක වැඩි කරනවා ඩුවල් සප්ලයි වල. වෝල්ටේජ් එක 36ක් වගේ.
ඊට පස්සේ ඉන්වර්ට් කරන අදාළ සෙක්ෂන් එක තමයි මේ තියෙන මේ IC එක. ඊට පස්සේ මේක ප්‍රීඇම්ප් සයිඩ් එක තමයි මේ හරිය. මෙතන ඉතින් ට්‍රාන්සිස්ටර් එකක් තියෙන මේක. ඉතින් පවර් IC දෙක තමයි මේක. මෙතන හතරක් තියෙනවා. මෙතන ප්‍රීඇම්ප් සයිඩ් එකක් තියෙනවා. මේක ලෝ පාස් එක කට් ස්විච් කරගන්න එක. එච්චරයි මේකේ තව කියන්න තියෙන්නේ. ලොකු දෙයක් නෑ. මොනවාද ටිකක් සංකීර්ණයි. ඉතින් අපි දැක්කා ෆෝල්ට් එක මොකක්ද කියලා. සද්ද වැඩි කරද්දි ඔෆ් වෙලා යනවා. ඉතින් කොමන්ලි එක වෙන්න පුළුවන් මේ ප්‍රීඇම්ප් සයිඩ් එකෙන්. මෙන්න මෙතන ඒරියා එකකින් ඕක වෙන්න පුළුවන්. ඒ නැතත් ඩුවල් සප්ලයි හදන එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. අපි හිතමු හරියට වෝල්ටේජ් එක හදලා දෙන්නේ නැත්නම් එයා ඔෆ් වෙනවා. ඒ නැතත් මට හිතෙනවා මේ මෙන්න මෙතන මේ ෆියුස් එක ගොඩක් රත් වුණා. ඉතින් මට හිතෙනවා මෙතන හරියට කනෙක්ෂන් එක ඇවිල්ලා නැහැ කියලා. ඉතින් ඩ්‍රයි ජොයින්ට් එහෙමත් තියෙනවා. ඉතින් අර අපි හිතමු අර වෝල්ටේජ් එක අඩු වෙනවා කියලා. අර හරි ඇම්පියර් ගානේ ගන්නේ නැතුනහමත් ඔහොම වෙනවා. ඉතින් මේ මෙතන පොඩි ලූස් එකකින් හින්දා දන්නේ නැහැ. ඉතින් මට හිතෙනවා මුලින් මේ ටික සෝල්ඩරින් කරගෙන අපි එමු වීඩියෝ එකෙන් මේක හරියයිද කියලා. එහෙම නැතුනොත් අපි මේකේ වෝල්ටේජ් බලලා පිළිවෙලට යමු. කොහෙද ලෙඩේ කියලා හොයාගෙන. මට හිතෙන බොහෝ දුරට මෙතන ඇත්තේ ලෙඩේ කියලා. ගෙස් කරන විතරයි බලමු. මේ ටික සෝල්ඩරින් කරගෙන අඩුපාඩු ටික හදාගෙන වීඩියෝ එකෙන් යමු. හරි ඔන්න මම සෝල්ඩරින් කරගෙන ආවා. ඉතින් මෙතන ඩ්‍රයි ජොයින්ට් එකක් තිබ්බ ඒක සෝල්ඩරින් කරා. මෙතන වයර් එක සෝල්ඩරින් කරා. ඊට පස්සේ මෙතන තියෙන මේ පේනවා මේ ෆියුස් එක එන්නේ. ඉතින් මම ෆියුස් එක දැනට පොඩ්ඩක් මෙහෙම සෝල්ඩරින් කරගත්තා. මේ චෙක් කරගන්න. මම ෆියුස් එක දානවා කොහොමත්. උණු වෙලාන් තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද කියලා. මම කනෙක්ෂන් දාගත්තා. මම පවර් ඔන් කරනවා. හරි පවර් ඔන් වුණා. මම දාගෙන තියෙන්නේ මියුසික් එකක්. මම වැඩි කරනවා. අපේ රිපෙයාර් එක සාර්ථකයි. කලින් දැක්කා මේක ඕෆ් වෙලා යනවා. ඉතින් මීටර වැඩි කරන්න පුළුවන්. වැඩි කරලා වැඩක් නෑ. මොකද මේකේ දෙන ඇම්පියර් ගාන මදි. මම පවර් සප්ලයි එකෙන් මේකට වෝල්ටේජ් එක දෙන්නේ. අන්න බලන්න. වැඩි කරද්දි බේස් එක පොඩ්ඩක් අඩු වෙනවා. ඉතින් රිපෙයාර් එක සාර්ථකයි. ඉතින් පොඩි දෙයක් අද තිබිලා තියෙන්නේ. ඉතින් මම මේක අප්ලෝඩ් කරන්න වීඩියෝ එක. මට හිතුණා ඉතින් මේ වීඩියෝ එකේ තව පොඩි දේවල් ටිකක් ඔයගොල්ලන්ට කියලා දෙන්න. නැත්නම් අපරාධේ මේ වීඩියෝ එක දාන එකත්. මේක පවර් බටන් ඔෆ් කරගන්නවා. ඉතින් මම මේක කියන්නම් එන ෆෝල්ට් වගේක් කොමන් ෆෝල්ට්. මේ ඇම්ප්ලිෆයර් එක ටිකක් හොයාගන්න අමාරුයි. ඇති මං හිතන්නේ පොඩ්ඩක් 1000. ඉතින් මට කිව්වේ මේක රටින් ආපු එකක් කියලා. ඉතින් ඔයගොල්ලෝ පොඩ්ඩක් හොයලා බලලා කියන්න කමෙන්ට් එකක් දාන්න. මම දැකලා තියෙන වොට් 200 100 තමයි. වොට් 1000 වැඩි දැකලා නැහැ. බ්ලැක් කලර් එකෙන්. හරි මේක ගැන කතා කරොත් තව මේකේ සමහර විට මේ පියුස් එක යනවා. ඉතින් පියුස් එක ගියොත් පවර් කොහොමද ඉන්ඩිකේට් වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ වයර් ජොයින් කළා ඒ වගේ වැඩ කරන්න යන්න එපා. මොකද තිබ්බටත් වඩා ඩැමේජ් එකක් වෙන්න පුළුවන් PCB එකට. ඉතින් අනිවාර්යෙන් පියුස් එක ගියා නම් ඒ වගේ පියුස් එකක් ගන්න දාන්න. ඒත් යනවා නම් ආයි පියුස් දාන්න එපා. මොකද ඇතුලේ ෂෝට් එකක් හින්දා තමයි පියුස් එක යන්නේ. ඉතින් අපි හිතමු ඕගොල්ලෝ වයර් කැල්ලක් දාලා ඒ වැඩේ කරොත් එතකොට මේ ෂෝට් එක පියුස් වෙන්න තැනක් නැහැ. ඊට පස්සේ PCB එක කඩාගෙන මේ පාත් උණු වෙනා යනවා. මේ පාත් එහෙම ඇතුලේ පිච්චිලා යනවා. ඉතින් තිබ්බට වඩා රිපෙයාර් එකක් තවත් වැඩි වෙයි. සමහරට රිපෙයාර් කරගන්න බැරි වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි හිතමු
ඒ යන්නේ ඇතුළේ ෂෝට්. ඒ සාමාන්‍ය මෙන්න මේ MOSFET එක තමයි ඔය ෂෝට් වෙන්නේ. මේ පැත්තේ තමයි මට මතකද MOSFET එක තියෙන්නේ. මේක අනිත් දෙක ඩයෝඩ් එක. මෙතන දෙක මේ 1යි 2යි 1යි 2යි. ඉතින් මේකේ දෙකක් MOSFET අනිත් දෙක තමයි ඩයෝඩ්. කියන්නේ AC wave එක DC කරලා දෙන්න බෑ. two-way supply එක. ඒකට තමයි ඩයෝඩ් එක තියෙන්නේ. ඊට පස්සේ තව කතා කරොත් ඒ MOSFET එක සිග්නල් එක දෙන්නේ මෙන්න මේ IC එකෙන්. ඉතින් මේ IC එක සාමාන්‍යයෙන් පිච්චෙන අඩුයි. ගොඩක් දුරට මේ MOSFET තමයි යන්නේ. ඊට පස්සේ ගේට් එක සප්ලයි එකක් එන්නේ නැත්නම් මේ ඉන්වර්ටර් සයිඩ් එක තමයි බලන්න තියෙන්නේ. ඉතින් ඔය MOSFET දෙකෙන් කන්ට්‍රෝල් කරන්නේ මෙන්න මේ කොයිල් එක. මේ කොයිල් එකෙන් තමයි වෝල්ටේජ් එක 30ක් විතර හැදෙන්නේ. -30යි +30 හැදෙන එක මේ ඩයෝඩ් එකෙන් DC කරලා මේ කැපැසිටර්ස් වලට දෙනවා. ඊට පස්සේ ඒ එන ඩුවේ සප්ලයි එක තමයි මේ ට්‍රාන්සිස්ටර් වලට යන්නේ. මේ පවර් ට්‍රාන්සිස්ටර්. මෙතන පවර් ට්‍රාන්සිස්ටර් 4ක් තියෙනවා. සවුන්ඩ් OEC කිව්වත් කමක් නැහැ. ඊට පස්සේ මේ සයිඩ් එක තමයි ප්‍රීඇම්ප් සයිඩ් එක. අපි හිතමු ඔක්කොම වෝල්ටේජ් එක හරි. දැන් ඔයා බලනවා මේකේ වෝල්ටේජ් එක ඩුවල් සප්ලයි හරි. ඩුවල් සප්ලයි ඇවිල්ලත් පවර් ඔන් වෙනවා සවුන්ඩ් එක එන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලන්න මේ ප්‍රීඇම්ප් සයිඩ් එක. ඊට පස්සේ අනිවාර්යයෙන් MOSFET එක මේ සමාන පවර් ට්‍රාන්සිස්ටර් 4 චෙක් කරගන්න. ඊට පස්සේ තව මේ පැත්තේ සාමාන්‍ය මේ වොලියුම් කන්ට්‍රෝලර් ප්‍රශ්න එනවා. මේක පොඩ්ඩක් කරකවද්දි මේ සද්ද අඩු වෙනවා වැඩි වෙනවා එහෙම ප්‍රශ්න තියෙනවා. ඉතින් මේක ගෙවෙනවනේ. ඉතින් මේ જાති එකත් රීප්ලේස් කරගන්න. මේ හරිය වැඩි එන්නේ නැහැ. මේ ටිකේ තමයි මෙන්න මේ කෑල්ල මේ ටික තමයි කොමන්ලි ෆෝල්ට් එහෙම. අපි එන අදට ගිහින් එන්න. මං හිතනවා මොන හරි දෙයක් අදත් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් පොඩි රිපෙයාර් එකක් තමයි අද තිබ්බේ. මම මේක තව පොඩ්ඩෙන් ගෙනල්ලා දාගන්නම්. මොකද මෙහෙම තියන්න එපා. ආයි මොන හරි ඇතුලේ ෂෝට් එකක් වුණොත් මෙතනින් ෆියුස් වෙන්නේ අනිවාර්යයෙන් මේ PCB බෝඩ් එහෙම පාත් එහෙම කඩාගෙන උණු වෙලා තමයි නවතින්නේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.